ඔගොල්ලෝ කැමතිද ක්‍රෝටන් අත්තක් අඳින්න? ක්‍රෝටන් අත්තක් දියසායම් මාධ්‍යෙන් අඳින්න ගොඩක් වෙලාවට විභාගෙට එනවා. ඉතින් දියසායම් මාධ්‍යෙන් වාගෙම මේ ක්‍රෝටන් අත්ත පැස්ටල් වලින් අඳින්නත් අපි කියලා දීලා තියෙනවා. අද අපි කියලා දෙන්න හදන්නේ ක්‍රෝටන් අත්තක් විතරක්ම කොහොමද දියසායම් මාධ්‍ය භාවිතා කරලා අඳින්නේ කියලා. ඔන්න ඉතින් මෙන්න මේ වගේ ලස්සන ක්‍රෝටන් අත්තක් ඔයාටත් ඇඳ ගන්න තියෙනවා නම් කොහොමද නේද? ඉතින් අපි දැනගන්න ඕන විභාගෙට එන හැමදේම ඉතාම ලස්සනට සහ නිර්මාණශීලීව අඳින්න. ඔන්න අපි අද කරන්න හදන්නේ ඒ වගේ වැඩක් තමයි. ඔන්න මෙන්න මේ ක්‍රෝටන් අත ඉතාම ලස්සනට ඇඳ ගන්න ඕන. ඉතින් මේක ඔයාලා පැන්සලෙන් ඇඳගත්තොත් තමයි ඔයාලට මේක ලස්සනට පාට කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අදත් දියසායම් අඳින්න පුළුවන් කොල්ලයක් භාවිතා කළා මේක පැන්සලෙන් ඇඳ ගන්නත් ඕන. ඉතින් පාට කරන්න දියසායම් පෙට්ටියකුත් තියෙන්න ඕන, පැලට් එකක් වෙනද වාගෙම පින්සල් වාගේ උපකරණ ටිකකුත් තියෙන්න ඕන මේ වැඩේ නම් කරන්න. හොඳයි ඉතින් ඔන්න අපි මෙන්න මේ විදියට මේ චිත්‍රය ඇඳගෙන ඉවර වෙලා පාට කරන්න තමයි දැන් අපි යන්නේ. මේ චිත්‍රය ඇඳලා පාට කරන්න ඉස්සෙල්ලා අපිට අද මේ චිත්‍රය ඇඳලා දුන්නේ කවුද කියලා බලමුකෝ. ඔන්න අදත් අපිට මේ චිත්‍රය ඇඳලා එවලා තියෙන්නේ උද්දයන්ගි ඒගොඩ ගෙදර ටීචර් තමයි. ඉතින් අපි උද්දයන්ගි ටීචර්ට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ චිත්‍ර ඕගොල්ලොන්ට ඇඳලා එවනවට. ඔන්න ඉතින් දැන් පැන්සලක් අරගෙන හිමින් සැරේ මෙන්න මේ විදියට මේ ක්‍රෝටන් අත්ත ඇඳගමුකෝ. ක්‍රෝටන් අත්ත ඇඳ ගන්නකොට මේකේ තියෙන රේඛා හැම ටිකක් ලාලිත්‍යව වදින්න ඕන හින්දා මෙහෙම පොඩි වැඩ ටිකක් කරගන්න වෙනවා. එතකොට තමයි මේ ක්‍රෝටන් අත්තේ රේඛා පිහිටපු විදිය ඔයාට අඳුර ගන්න පුළුවන් වෙන්නේ. මේ ක්‍රෝටන් අත්තේ රේඛා පිහිටන විදිය හරිම පුදුමයි නේද? ඒකේ ලස්සන නිර්මාණාත්මක ක්‍රම වලට තමයි රේඛා පිහිටලා තියෙන්නේ. එහෙමනම් ඉතින් අපි මේම ඇඳගමුකෝ. ඔන්න මේ විදියට ඇඳගත්තයින් පස්සේ තමයි ඔයාට මේක පාට කරගන්න ලේසි. දැන් අපි බලමුකෝ මේක පාට කරන විදිය. ගත්තා කහ පාට. ඔන්න ඉතින් අපි මේකට කහ පාට ටිකක් එකතු කරගන්නයි යන්නේ. ඔන්න මේ විදියට කහ පාට දා ගන්නවා. ඉතින් මේ වගේ කහ පාට දාන්න කාටද අමාරු නේද? අනේ ඉතින් බය නැතුව මෙහෙම කහ පාට ගා ගන්නකෝ. ওই විදියට කොළ කීපයක්ම කහ පාට ගා ගන්නත් අපිට පුළුවන්. හැම කොලේම කහ පාට ගන්න ඕනේ. ඒකට කොළ පාට පොඩ්ඩක් එකතු කරලා තැඹිලි පාට ඒ වගේ පාට පොඩ එකතු කරලා තමයි අපි මේ කොළ පුරවන්නේ. දැන් අපි මේ කරන විදිය බලාගෙන ඔයාටත් පුළුවන් මේ වගේ කොළ පුරවන්න. මේවට කහ පාට පොඩ්ඩකුත් මෙහෙම දාගන්න පුළුවන්. කොළ පාට කහ පාට මිශ්‍ර වෙලා යන විදියට තමයි අපි මේ වගේ වැඩක් කරන්න ඕන. ඔන්න ඉතින් අපි මේ වැඩේ මේ විදියට ලස්සන්ට කරගමු. ඔන්න අපි මේ විදියට ගාගත්තු කහ පාට ටික දැන් ඔන්න වේලිලා තියෙනවනේ. දැන් අපි මේකට තැඹිලි පාට ටිකක් ගත්තා. තැඹිලි පාට ටිකක් අරගෙන මෙන්න මේ විදියට අර කහ පාට ගාපු එකට උඩින් පොඩ තියාගෙන යනවා. දියසායම් කියන්නේ විනිවිද පේන මාධ්‍යයක් හින්දා බලන්නකෝ. ඉතින් වතුරෙන් මිශ්‍ර කරලා මෙහෙම තිව්වයින් පස්සේ ඉස්සල්ලා ගාපු පාට උඩින් ලස්සන්ට වැටිලා හිඳිලා යනකොට මතුවෙන චමත්කාරය කොච්චරද කියලා. ඔයාට පින්සලේ බඳ තුඩ ඒ වගේ හැම දෙයක්ම මිශ්‍ර කර මේ විදියට පාට කරලා ගන්න වෙනවා. ඔන්න ඉතින් තැඹිලි පාට, කොළ පාට, නිල් පාට පොඩ මිශ්‍ර කරලා එක ළඟ වර්ණ ශක්ති මතුවෙන විදියට මෙන්න මෙහෙම කොළේ පාට කරගන්නකෝ.
ඔන්න අපි දැන් මේ කොලේ පාට කරන්න යන්නේ. ඒකට අපි කලින් දාපු වර්ණ වලට වඩා පොඩ තද වර්ණ තමයි දාන්නේ. මේ වෙලාවේ අපි තද කොළ පාටක් පොඩ්ඩක් දාලා බලනවනේ. ඔන්න ඉතින් ලස්සනට එන හැටි බලන්නකෝ. මේ කොළ පාටත් එක්ක අපූර්ව ලස්සනක් එන හැටි බලන්නකො මේ කොළේට. මතක තියාගන්න ඉතින් මේ කොළේ ස්වාභාවිකව තිබිච්ච වර්ණ කාණ්ඩෙට අපි අලුත්ම අර්ථකථනයක් දීලා තමයි මේ විදියට චිත්‍රය අඳින්නේ. ඔන්න දැන් අපි මේ කොළෙත් පාට කරගත්තයි කියමුකෝ. ඒකටම කහ පාට කොළ පාට මිශ්‍ර කරලා වර්ණයක් හදාගෙන මේ විදියට පොඩ දාගත්තොත් වේලෙනකොට නියමෙට තියේවි නේද? ඉතින් ඔය රේඛා වගේ දේවල් තියෙන තැන්වල පොඩ්ඩක් සුදෙන් ඉතුරු කරගන්නත් එහෙම නැත්නම් ඔය ලා පාටකින් ඉතුරු කරගන්නත් උත්සාහ කරන්න ඕන. දැන් බලන්නකො කොල්ල අත්ත මේ විදියට ලස්සනට තියේද කියලා. හරි එහෙමනම් ඉතින් අපි ඔන්න ඔය විදියට මෙන්න තැඹිලි පාටට හුරු වර්ණ කට්ටලයක් දාගෙන මේ කොලෙත් ලස්සනට පාට කරගමු. ඔන්න මේ කොලේ ලස්සනට පාට කරනකොට ඔයාට තැඹිලි පාට, රතු පාට, දුඹුරු පාට එකතු කරලා ලස්සන වර්ණ කාණ්ඩයක් හදාගන්න පුළුවන්. එතකොට ඉතින් ඔය කොළ පාට, කහ පාටත් එක්ක තැඹිලි පාට, රතු පාට එකතු වෙනකොට පුදුම චමත්කාරයක් තමයි මේ කොලේ ඇතුලේ ඇති වෙන්නේ. මේ නිර්මාණාත්මක බව හොඳින් කැපිලා පේන්න දියසායන් ස්තර මතුවෙන විදියට මෙන්න මේ විදියට තමයි පාට කරගන්න ඕන. හරි දැන් ඔයාට මෙන්න මේ වගේ දල්ලේ තියෙන කොලයකුත් පාට කරගන්න ඕන. මතක තියාගන්න දළු වල තියෙන කොළ පාට තැඹිලි පාට වැටිලා නැහැ. ඒවා යන්නේ කොළ පාට, කහ පාට වගේ දේවල් එක තමයි දල්ලේ තියෙන පාට අපි පාට කරගන්න වෙන්නේ. ඔන්න ඔයාට මෙන්න මේ විදිහට ලස්සනට දැන් කොළ අත්ත පාට වෙලා තියෙනවා. තව පොඩ්ඩකින් අපිට ලස්සන චිත්‍රයක් මවා ගන්න පුළුවන්. ඔන්න දැන් අපි එන්න තද වර්ණ ගන්න වෙන්නේ. මේ වෙලාවේ නම් අපි ඉතින් රතු දුඹුරු පාට තමයි ගත්තේ නේද? ඒවා ගන්නකොට මේ කොලේ නාරටි මේවා ඉතුරු වෙන්න කොහොමද බලන්නකො ලස්සනට පාට වෙන විදිය. මේ වෙලාවේ ටිකක් පුංචි පින්සලකුත් තෝරගත්තොත් හොඳයි. ඔයාට මෙන්න මේ වගේ වැඩ කරන්න පුළුවන්. දැන් ඔන්න එක එක විදිහේ වර්ණ ශක්ති මතුවලා තියෙනවා. ඔන්න ඉතින් දැන් අපි කොළ කීපයක් මතු කරගෙන තියෙන්නේ.
අපි දාන වර්ණ ටිකක් වෙලා යනකොට වේලිලා යනවනේ. ඒකට මොකද්ද කරන්නේ? අනේ එහෙම වේලෙනකොට අලුතෙන් වර්ණ ටිකක් දැම්මම දියසායන් ස්තර එකිනෙක උඩින් වැදිලා ලස්සනට එන හැටි බලන්නකෝ. ඔන්න දැන් ඔයාගේ චිත්‍ර කොච්චර දුරට ලස්සනට පාට වෙලාද? අතෑරුණු කොලයක් තියෙනම් මතක ඇතුව මේ වගේ පාට කරන්න ඕන. ඉතින් අපි ඉස්සෙල්ලා කතා කර විදියට කොළ පාට, කහ පාට, තැඹිලි පාට, රතු පාට, දුඹුරු පාට එකතු කරලා තමයි අපි මේ කොළ පාට කරන්නේ. ඔන්න බලන්නකෝ දැන් මේ කොළ අත ලස්සනට ආපු විදිය. එහෙමනම් අපි තව පුංචි පින්සලක් තෝරගෙන මේ නාරටි වගේ වයි අපිට අතෑරිච්ච තැන් තියෙනවද බලලා මේ වෙලාවේ පුංචි වැඩ කරගන්න වෙනවා. ඔන්න බලන්නකො මේ වැඩේ කරගන්න විදිය. මේ කියන්නේ අපි රේඛා අඳින්නේ කියලා නෙවෙයි. පුංචි පින්සලක් අරගෙන මග ඇරිච්ච තැන් තියෙනම් පොඩි තල්ලුවක් දාන්න විතරයි අපි කියලා දෙන්නේ. දැන් ඉතින් බලන්නකො මෙන්න මේ විදියට ලස්සනට ඔයාගේ කොලෙත් ඇවිල්ලා ඇති. දැන් කොළ අත්තම ඔයාට මෙන්න මේ විදියට පේනවා. අඩුපාඩු තියෙන තැන් වලට මේ පුංචි පින්සල තමයි අපි පාවිච්චි කරන්නේ. ඒකෙන් පොඩි වැඩ ටිකක් කරාම බලන්නකො මේකේ තියෙන ලස්සන. ඉතින් ලප, පැල්ලම්, රේඛා වගේ දේවල් හොඳට මැවිලා එනව නේද මේ වෙලාවේ. බලන්නකො මේ කොළ අත්ත ලස්සනට ආපු හැටි. ඉතින් මේ වගේ ක්‍රෝටන් කොළ අත්තක් විභාගෙට නිතරම අඳින්න එන හින්දා ඔයාට නම් මේක ගොඩක් ප්‍රයෝජනවත් වේවි. ඉතින් ඔන්න අපි දැන් මේකට ගැලපෙන පසුබිමකුත් දාගත්තම කොහොමද නේද? ඔන්න දැන් අපි දාගත්තා නිල් පාට, දම් පාටට හුරු වර්ණ වලින් මේකට පසුබිමක්. ඔන්න ඉතින් මේ පසුබිමත් එක්ක අරගෙන ලස්සනට මෙන්න මේ විදියට කොළ අත්ත සංගතව මතුවලා එන විදිය බලන්නකෝ. වර්ණ අඩු වැඩි කරගෙන මේ විදියට පසුබිම දාගන්න. ඔයත් අමතක කරන්න හොඳ නෑ. හරි, එහෙමනම් ඉතින් ඔයාම තමයි මේ චිත්‍රය දැන් ඇඳලා ඉවරුනේ. ඔයා ඉතින් මේක එක සැරයක් බැලුවා නම් දැන් අඳින්න පටන් ගන්න ඕන. දැන් ඉතින් අඳින්න පටන් ගන්න ඕන අපිත් එක්ක කොළ, පෑම්, පැන්සල්, watercolor, palette ඒවා හැම ළඟට අරගෙන. ඒ විතරක් නෙවෙයි මේක ඇඳලා බලලා ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ කොළ අත්තක් හොයාගත්තම ඒක කීප සැරයක් ඇඳලා බලලා ස්වාභාවිකව කොළ අත්ත පිහිටන විදියයි ඔයාගේ ඇහැයි අතර සම්බන්ධතාවයකුත් හදා ගන්න ඕන. ඉතින් මේ වගේ ලස්සන චිත්‍රයක් අරගෙන අපි ආයි ඉක්මනට ඇවිල්ලා ඔයාලට අලුත් දවසක අලුත්ම පාඩමක් අරන් එනවා. ඔයා අපිට subscribe කරලා නැත්නම් subscribe කරලා තියන්න. ඒ වගේම ඔය ඔතන තියෙන බෙල් සලකුණත් ටච් කරලා තියන්නකෝ. හරි. එතකොට ඔන්න අද අපේ පාඩම ඉවරයි. මේකට like කරන්න අමතක කරන්න එපා. comments කරන්නත් ඕන. ඉතින් මේ වගේ ලස්සන චිත්‍රයක් අරන් ඉක්මනටම එන ඔයාලයි ගාවට බලාපොරොත්තුෙන් ඉන්න ඔයාලට සුබම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.